සුබ දවසක් කියලා ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ටෙක්නික් වයිබ් YouTube channel එකෙන් අරන් එන තවත් සුපිරි වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ Gemini AI එක යූස් කරලා ලේසියෙන්ම සිංහල සින්දුවක් ජෙනරේට් කරගන්න විදිය ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාමත් ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම channel එක subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන notification button එකත් ඕල් දාලා තියාගන්න කියලා. එහෙනම් ඉතින් අපි යන් අද වීඩියෝ එකට. මුලින්ම කරන්න ඕනේ ඔයාගේ Google browser එක මෙන්න මේ විදියට ඕපන් කරගන්න එක. ඉතින් ඕපන් වුණාට පස්සේ ඔයා සර්ච් බාර් එකේ සර්ච් කරන්න ඕනේ Gemini AI කියලා. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ උඩින්ම තියෙන Gemini AI site එක. අන්න ඒක ඔයා මෙන්න මේ විදියට ඕපන් කරගන්න ඕනේ. හරි යාළුවනේ, ඉතින් ඕපන් වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් දැන් ඔයා කරන්න ඕනේ මෙන්න මේ පල්ලෙහායින් තියෙන සෙටින්ග්ස් අයිකන් එක උඩ ටච් කරගන්න එක. ඉතින් ඒක උඩ ටච් කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ දෙවෙනියට තියෙන මියුසික් කියන ඔප්ෂන් එක. අන්න ඒක උඩ ඔයා ටච් කරගන්න ඕනේ. හරි, ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් Gemini AI එකකින් මෙතනදී අපිට බීට් ටිකක් ජෙනරේට් කරලා දීලා තියෙනවා. ඒ අවුල් ඉතින් මෙතනදී අපිටම කියලා සින්දුවක් හදාගන්න ඕනේ හින්දා දැන් අපිට තියෙන්නේ අපේ සින්දුව හැදෙන්න ඕනේ විදියේ පොඩි ප්‍රොම්ප්ට් එකක් මෙතනදී ටයිප් කරගන්න එක. ඉතින් ඔයාලේ අනිවාර්යයෙන්ම මතක් කරන්න ඕනේ ඔයාට මේ ප්‍රොම්ප්ට් එක හදද්දි කිසිම ඉංග්‍රීසි දැනුමක් ඕන වෙන්නේ නෑ. ඔයාට සම්පූර්ණයෙන්ම මේක සිංහලෙන් හදාගන්න පුළුවන්. හරි යාළුවනේ, ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙතන ටයිප් කරලා තියෙනවා මට හදලා දෙන්න සිංහල ආතල් රැප් එකක් පිරිමි කටහඬකින් කියලා. ඉතින් ඔයාටත් පුළුවන් ඔයාගේ සින්දුව හැදෙන්න ඕන විදිය මෙන්න මේ විදිය පොඩි ප්‍රොම්ප්ට් එකක් මෙතන ටයිප් කරගන්න. හරි, ඉතින් මේ විදියට ටයිප් කරගත්තට පස්සේ දැන් අපිට පුළුවන් මේක Gemini AI එකට සෙන්ඩ් කරගන්න. හරි, ඉතින් මේ විදියට සෙන්ඩ් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට අපේ සින්දුව ජෙනරේට් වෙන්න පටන් ගන්නවා. ඉතින් යාළුවනේ මේක ජෙනරේට් වෙලා ඉවර වෙන්න විනාඩියක් විනාඩි දෙකක් වගේ කාලයක් ගත වෙනවා. හරි යාළුවනේ, ඉතින් විනාඩියක් විනාඩි දෙකක් වගේ කාලයක් ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට අපේ සින්දුව ජෙනරේට් කරලා දීලා තියෙනවා. ඉතින් දැන් මං ඔයාලට පෙන්නන්නම් කොහොමද අපේ සින්දුව ජෙනරේට් කරලා දීලා තියෙන්නේ කියලා. Colombo අවුව ට්‍රැෆික් ජෑම් ජීවිත මේක මාර ගේම්. හෝන් සද්දෙට පිස්සු හැදෙනවා පොලිසිය මා මගේ පස්සෙන් එනවා. ආතල් එකේ ඉන්න බෑ හැම එකාම මූණ ඇඹුල් කරන් බස් එකේ නැග්ගම සුවඳ නෑ හිතුවෙම පැරිස් වල කියලාද හිතුවෙම පැරිස් වල කියලාද දවසෙම දුවලල මහන්සි වෙලා සල්ලි. හරි යාළුවනේ, ඉතින් ඔන්න ඔය විදිහට තමයි මට හදපු සින්දුව ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මට විනාඩි 2 තප්පර 29ක වගේ කාලයක සින්දුවක් ජෙනරේට් කරලා දීලා තියෙනවා. හරි යාළුවනේ, ඉතින් දැන් ඔයාලට පුළුවන් මෙන්න මේ උඩින් තියෙන ඩවුන්ලෝඩ් බටන් එක ටච් කරලා මේ වීඩියෝ එකම හරි එහෙම නැත්නම් ඔඩියෝ එක විතරක් හරි ඔයාගේ ෆයිල් එකට ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මම මේ වෙලාවේ වීඩියෝ එක විතරයි ඩවුන්ලෝඩ් කරගන්නේ. ඉතින් යාළුවනේ දැන් ඔයාලටත් පුළුවන් මෙන්න මේ විදියට ලේසියෙන්ම සිංහල සින්දුවක් ජෙනරේට් කරගන්න. හරි යාළුවනේ, ඉතින් මෙන්න මේ විදියට තමයි Gemini AI එක යූස් කරලා ලේසියෙන්ම සින්දුවක් ජෙනරේට් කරගන්නේ. එහෙනම් ඉතින් අද මේ වීඩියෝ එක ඉතින් ඉවර කරනවා. එහෙනම් තවත් සුපිරි වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.